අනිතල් මිලගණන් ඉහළ දැමීමට රජයේ සූදානම් වදී තවත් පසෙකින් සුකුප්පෝගී වාහන තොගයක් ගෙන්වීමේ යෝජනාව පිළිබඳවද සංවාදයක් පවතිනවා. ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහතා අද මාධ්‍ය හමුවක් පවත්වමින් අනාවරණය කළේ සුකුප්පෝගී ජීප් රථ ඇතුළු වාහන 399ක් ගෙන්වීමට ඉදිරිපත් වූ කැබිනට් යෝජනාව ඉදිරිපත් කිරීමට පෙර වාහන සඳහා ණයවර ලිපි විවෘත කර ඇති ආකාරයක් පෙනී යන බවයි. මේ මාගාව තිබෙන්නේ ගරු අග්‍රාමාත්‍යතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමා විසින් මෙම වාහන ගෙන්වීම සඳහා ඉදිරිපත් කළ ලද කැබිනට් පත්‍රිකාව. කවද ඉදිරිපත් කළා තිබෙන්නේ 2021 මැයි මාසයේ 18 වෙනිදා. කැබිනට් මණ්ඩලය අනුමත කරාට නිල වශයෙන් අනුමැතිය ලැබෙන්නේ ඊට පසු කැබිනට් මණ්ඩලයෙන් ඒ කාර්යසටහන් අනුමත කරාට පසු තමයි. මැයි මාසයේ 24 වෙනිදා කැඳ වූ කැබිනට් මණ්ඩලය වාහන ගෙන්වීමටගත් කැබිනට් තීන්දුව අවලංගු කරලා තියෙනවා. දැන් එනම් කැබිනට් පත්‍රිකාවක් නේ. එහෙනම් කොහොමද ණයවර ලිපි විවෘත කරේ කොහොමද? LC එක ඕපන් කරලා තිබෙන්නේ 2021 අප්‍රේල් මාසයේ 22 කැබිනට් මණ්ඩලෙන් අනුමත කරන්න කලින් මේ ණයවර ලිපි නිකුත් කරලා විවෘත කරලා තිබෙනවා. වාහන ඩීල් එකක් ආවා. යාළුවට එක ඩීල් එක කතා කරගත්. කතා කරගෙන LC ඕපන් කරා. පස්සේ මතක් වුණා කැබිනට් මණ්ඩලෙන් අනුමැතිය ඕන කියලා. පස්සේ ගිහලා කැබිනට් මණ්ඩලෙන් අනුමැතිය ඉල්ලුවා. මේකේ තවත් එකක් දානවා. 6 වෙනි එකේ කියනවා මෙම වාහන ආනයන කිරීමේ කටයුතු වෙනුවෙන් මේ දක්වා ඉටු කර ඇති කාර්යයන් වෙනුවෙන් ආවරණ අනුමැතිය ලබා දෙන්න. එන කලින් කරපු ඒවාට අනුමැතිය ලබා දෙන්න. මේ වංචාව වහගන්න මේ කැබිනට් පත්‍රිකාව ගිනාවේ. එනිසා මෙතන බරපතල ගණනේ වංචාවක ලකුණු සඳහන් වී තිබෙන බව පැහැදිලි. එකක් විශාල ඩොලර් හිගයක් තිබෙන වෙලාවක මේ වාහන ආනයන කිරීම සඳහා දරන උත්සාහය නතර කළේ. දෙක, රටේ වසංගත තත්ත්වයක් හා ඒ වසංගත තත්ත්වෙ මැඩ පැවැත්වීම සඳහා අවශ්‍ය උපකරණ ගෙනීම සඳහා මුදල් නැති වෙලාවක මෙවැනි මුදලක් වියදම් කිරීම නතර කළේ. තුන, කැබිනට් මණ්ඩලයේ අනුමැතියකින් තොරව LC විවෘත කරේ කවුද කියලා හොයා බැලිය යුතුයි. එනිසා අපි මේ රටේ පුරවැසියන්ගෙන් ඉල්ලන්නේ ඔබ විසින් තෝරාපත් කරන ලද මන්ත්‍රීවරයා කිසිසේත්ම මේ වාහනේ නැගලා තමන්ගේ ගමට එන්න දෙන්න එපා. හරියට මේ වාහනේ නැගලා යනවා කියලා කියන්නේ මිනිස් සිරුරු මතින් මේ වාහනේ දුවනවා හා සමාන වැඩක්. එනිසා මේ වහාම නතර කිරීම සඳහා ආණ්ඩුව කටයුතු කළ යුතුයි. එනිසා ආණ්ඩුවට අවශ්‍ය නම් LC එක කාලේ ඉක්ුත් වෙන්න ඉඩ ඇර LC එකේ කාලේ ඉක්ුත් වීමෙන් අවලංගු වීමට ඉඩ හැරිය හැකි. ගෙන්වීම නතර කරන්න බැරි නම් ගෙන්නන ලද වාහන ප්‍රසිද්ධ වෙන්දේසිය අලවිකොට ඒ මුදල් රජයට ලබා ගති. ඒ තමයි අපේ යෝජනාව. ඔබතුමාලා අති සුඛෝපභෝගී වාහන 399ක් ආනයනය කරන්න ලංකා බැංකුවට අවසර දෙනවා. නියාමනය වෙන්නේ මහ බැංකුවේ, ලංකා බැංකුව. අපේ මන්ත්‍රීවරු, ඇමතිවරු පාර්ලිමේන්තුවේදී කියනවා ඉදිරියට බෙහෙත් ටිකක් ගන්නවත් සල්ලි නැති වෙයි කියලා. ඉතින් එවැනි තත්ත්වයක් තියෙද්දී වාහන 399ක් ගේන්න අවසර දුන්නේ කුපන පදනමකින්ද? ඕක බොහොම අමාරු ප්‍රශ්නයක්. ඔය ප්‍රශ්නේ ඇසිය යුත්තේ ඒ සඳහා අවසර දීමක් ගැන ඔබ කතා කළා. මහා බැංකුවේ වැනි කිසිම අවසර දීමක් සිද්ධ වෙලා නැහැ. අපි කතන්දරය දන්නේ පහුවෙලා. ප්‍රශ්නේ ඇසිය යුත්තේ ලංකා බැංකුවේ සහ ලංකා බැංකුවට උපදෙස් දුන්න ආණ්ඩුවේ ආයතන වලින්. ප්‍රශ්නය ගැන අදහස් දැක්වීමට මගේ කිසිම වමනාවක් නැහැ, බලාපොරොත්තුවක් නැහැ. එහි ජස්ටිෆයි කිරීම ඉතාමත්ම අමාරු ප්‍රශ්නයක් හැටියට මම දකිනවා.